හෙලෝ යාළුවනේ, අද අපි බලමුද ස්නයිපර් වලින් කොහොමද B2K වගේ හෙඩ් පලන්නේ කොහොමද කියලා. කැමති නම් වීඩියෝත් එක්ක සෙට් වෙලා ඉන්න. එහෙනම් මචං අපි එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. හරි මචං, උඹට ඉස්සෙල්ලම වීඩියෝ එකෙන් සෙට් වෙන්න කලින් මචං පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. මචං උඹ අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන් මේ YouTube channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න මචං, මේක ෂෙයා කරපන්, මට සපෝට් එකක් දීපන්. මේ අපි මචං දැන් බලමු කොහොමද B2K වගේ ස්නයිපර් ගහන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා බං උඹලා ට්‍රේනින් රවුන්ඩ් පලයන්. ට්‍රේනින් රවුන්ඩ් එකට පලයන් මචං. ඉස්සෙල්ලා ට්‍රේනින් රවුන්ඩ් ගිහිල්ලා මචං උඹට මං කියලා දෙන්නම් ට්‍රික් කොහොමද කියලා. හරිද? මං කියන ට්‍රික් වලට අනුව උඹ කරපන්, උඹට සුපිරියට AWM ගහන්න පුළුවන්. ඉතින් බං ස්නයිපර් දෙයක් ගනින්. හොඳ ස්නයිපර් දෙයක් ගනින්. හොඳ ස්නයිපර් දෙයක් අරගෙන මචං ඒකට අපි උඹ ගහගනින් සයිලන්සර්. සයිලන්සර් ගහලා මචං උඹට ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ මචං උඹ නිකන් ඔය ගහන විදිහට ගහලා බලපන් හොඳ ස්නයිපර් වදිනවද කියලා. හරි මචං ස්නයිපර් වදිනවා. මම මේ කියන ට්‍රික් වලට අනුව කරපන්, උඹට සුපිරි ස්නයිපර් ගහන්න පුළුවන්. ඉස්සෙල්ලා මචං මේක දීපන්. ඊට පස්සේ ආපහු මේ ගන් ස්විච් බටන් එක කරලා මේක කරපන්. ඒකට ඔහොම ඊට පස්සේ පළවෙනියට ෆයර් බටන් එක එබුවා, දෙවෙනියට ගන් ස්විච් බටන් එක එබුවා, තුන්වෙනියට සූම් බටන් එක එබුවා. ඔය තුන දිගට එක දිගට කරපන්, සුපිරියට ස්නයිපර් ගහන්න පුළුවන්. හරිද? මං විතරයි හොයාගත්ත ට්‍රික් එකක්. බලපන් කොහොම ගහන්න පුළුවන්ද කියලා. ඒ විදිහට ගැහුවොත් සුපිරියටම ගහන්න පුළුවන් මචං, බොරු නෙමෙයි මචං. මේ සුපිරියට වැඩ කරනවා උඹලා ගහලා බලපන්, සුපිරියට ගහන්න පුළුවන්. ආයෙ ඉතින් සුපිරියටම ගහන්න පුළුවන්. බලපන් සුපිරියටම ගහන්න පුළුවන්. ආයෙ ඉතින් B2K වගේ ගහත හැකි. හරි මචං, ඔහොම තමයි මචං ගහන්නේ. එහෙනම් මචං මං ඉතින් වීඩියෝ එක ඉවර කරනවා. මේක ෂෙයා කරපල්ලා, ලයික් කරපල්ලා, කමෙන්ට් කරපන් මචං. ආපහු වීඩියෝ එකෙන් සෙට් වෙමු. උඹලා සේරටම බයි බයි.